ආයිබෝන් යාළුවනේ. මං ආවා කල්පිටියට. ආවේ නම් වෙන වැඩකට. කල්පිටියට ආපු එකේ මට හිතුණා ඔයාටත් මොනවා හරි පෙන්නලා යන්න. අද හලාවත කතාවෙන් ඔයාට බලා ගන්න පුළුවන් ඕලන්ද බලකොටුව. වර්ෂ 1544 දී පෘතුගීසින් මෙම ප්‍රදේශය ආක්‍රමණය කරනවා. ඔවුන් කාර්දිව් දූපත කියලා නම් කරනවා. ඒ වෙදි ලංකාවේ පාලනය කරන්නේ දෙවන රාජසිංහ රජු. රජු විසින් දේවස්ථානයක් ඉදිකිරීමට පමණක් පෘතුගීසින්ට අවසර ලබා දෙනවා. නමුත් පෘතුගීසින් දේවස්ථානයේ ආරක්ෂාවට කියලා කුඩා බලකොටුවක් මෙම ස්ථානයේ නිර්මාණය කරනවා. පෘතුගීසින් දෙවන රාජසිංහ රජුගේ අනට කීකරු වෙන්නේ නැහැ. රාජසිංහ රජු පෘතුගීසින් පළවා හැරීමට ලන්දේසින්ගෙන් උදව් ගන්නවා. ලන්දේසින් පෘතුගීසින් පළවා හැර මෙම ස්ථානය ඔවුන්ගේ යටතට ගත්තත් දෙවන රාජසිංහ රජුට මෙම ස්ථානය බාර දීම ප්‍රතික්ෂේප කරනවා. දෙවන රාජසිංහ රජුට වෙන්නේ ඉඟුරු දීලා මිරිස් ගත්තා වගේ වැඩක්. ඔයාලා මේ දකින්නේ ඕලන්ද බලකොටුවට ඇතුළු වන ස්ථානයේ ඇති විස්තර පුවරුවයි. ඇතුළු වන ස්ථානයේ තිබූ විශේෂාංග, ආරුක්කු බිත්ති, බලකොටුවේ ඉතිහාසය, ආරක්ෂක කුටි, ගොඩනැගිලි, පිවිසුම් ස්ථාන, උමම් මාර්ග මෙන්ම ඒ කාලයේ පැවති ලිම් පිළිබඳව කෙටි විස්තරයක් මෙහි ඇතුළත් වෙනවා. මෙම රූපසටහනෙන් දැක්වෙන්නේ එම ලන්දේසි බලකොටුවේ දළ සැලැස්මයි. දළ සැලැස්මට අනුව ගමඩා කාමර කිහිපයක්, මුරකුටි 4ක්, පෘතුගීසි පල්ලියේ ගේබල් බිත්ති, පියගැට පෙළක්ද මෙහි තිබූ බව සඳහන් වෙනවා. වර්ෂ 1667 දී ඕලන්ද ජාතිකයන් විසින් මේක නිර්මාණය කරනවා. මුහුදු වරාය ආරක්ෂාවටත් වෙළඳ කටයුතු කරන්නත් ඔවුන් මේක භාවිතා කරනවා. ගල් බිත්ති වලින් හොඳ හයියට හදපු මේ බලකොටුව මුහුදට ඉතා කිට්ටුවෙන් පිහිටලා තියෙනවා. මේ බලකොටුවේ ඇතුළ ඔයාලට පෙන්වන්න කලින් මම ඔයාලට පෙන්වන්න හදන්නේ බලකොටුවේ 4 කොන. මුලින් මේක පෙන්වන එක හොඳයි කියලා මට හිතුණා. ඔයා මේක බලන්න යනවා නම් ඔයාලට දකින්න ඉස්සර වෙලාවම හම්බ වෙන්නේ මේ බැස්ටියන් එක. මේ වගේ බැස්ටියන් 4ක් මේ බලකොටුවේ 4 කොනේ තියෙනවා. බැස්ටියන් එකක් කියන්නේ මොකද්ද? ඒකෙන් මොකද්ද වෙන්නේ කියලා ඔයාලට මම පස්සේ කියන්නම්. දැන් මේ ඔබ දකින්නේ දෙවන බැස්ටියන් එක. මේ බලකොටුව කොයි වගේ පළලක් තියෙනවද කියලා දැන් ඔයාලට අවබෝධයක් එන්න ඇති කියලා මම විශ්වාස කරනවා. දැන් මම මේ ඉන්නේ නාවික හමුදා කඳවුර ඉදිරියේ නැති බලකොටුවට තියෙන එකම පිවිසුම් ස්ථානයේ නතුල් වෙලා. දෙවන බැස්ටියන් එක උඩ. දෙවන බැස්ටියන් එකේ ඉද්දි පළමු බැස්ටියන් එක මේ විදිහට තමයි පේන්නේ. ඒ ඇතුළත දර්ශනයයි ඔබ මේ දකින්නේ. බැස්ටියන් අතර ගමන් කිරීමටත් බිත්ති අතර සොල්දාදුවන් යෙදවීමටත් ලන්දේසින් විසින් පොළොව මට්ටමේ සිට අඩි කිහිපයක් ඉහළට ඔසවා හදපු කොටසයි මේ. මේ තමයි පළමු බැස්ටියන් එක. මෙහි ඔබට පෙනෙන සිදුරු වල කාලතුවක්කු සවි කර තිබ්බ බවට විශ්වාස කරනවා. මේ දර්ශනය පළමු බැස්ටියන් එකේ සිට දෙවන බැස්ටියන් එක ඇතුළතින් පෙනෙන විදිය. දැන් ඔයාලට මම කියන්නම් බැස්ටියන් එකක් කියන්නේ මොකද්ද කියලා. බැස්ටියන් එකක් කියන්නේ බලකොටුවේ කොන් 4න් දිගට ඉදිරියට නෙරා එන ලෙස හදපු කොටසකට. මේක හදන්නේ බලකොටුවේ ආරක්ෂාවට. සාමාන්‍යයෙන් බිත්තියක් උඩ ඉන්න සොල්දාදුවෙකුට පේන්නේ ඉදිරිපස විතරයි. නමුත් බැස්ටියන් එකක ඉන්න සොල්දාදුවෙකුට ඉදිරිපස, වම්පස, දකුණුපස මේ හැම පැත්තකම බලලා ආරක්ෂාව සපයන්න පුළුවන්. ඔබ මේ දකින්නේ පළමු සහ 4 වෙනි බැස්ටියන් එක යාවෙන බිත්තියයි. මේ කල්පිටිය නගරේ පැත්තට වෙන්න තමයි තියෙන්නේ. හැබැයි අපිට ඔයාලට පෙන්වන්න විදියක් නැහැ. දෙවන බැස්ටියන් එකත් තුන්වෙනි බැස්ටියන් එකත් අතර බිත්තියයි, තුන්වෙනි බැස්ටියන් එකත් හතරවෙනි බැස්ටියන් එකත් අතර බිත්තියයි. මොකද ඒ සීමාවේ නාවික හමුදා කඳවුර තිබෙන නිසා වීඩියෝ කිරීම තහනම් කරලා තියෙන්නේ. ඔබ මේ දකින්නේ තුන්වෙනි බැස්ටියන් එකේ ඇතුළත. අවුරුදු 50ක් පමණ පරණ තල්මසුනේ ඇටසැකිලි මෙහි රඳවා තිබෙනවා. අපි දැන් බලමු බැස්ටියන් වලින් බිමට බැහැලා බලකොටුවේ මැද ඉදි කරලා තියෙන්නේ මොනවද කියලා.
මේ තමයි ඔවුන් භාවිතා කළ සිර කඳවුර. වසර 350ක් පමණ ගිය පසුත් ඉතාමත් හොඳ මට්ටමක මේ සිර කඳවුර පවතිනවා. වර්ෂ 1796 ඉංග්‍රීසින් විසින් මෙහි පාලනය බලය ඔවුන්ගේ යටතට ගනු ලබනවා. ඊට පස්සේ මේක හමුදා කඳවුරක් පාලන මධ්‍යස්ථානයක් බවට ඔවුන් පත් කරනවා. ලන්දේසින් විසින් උමම් මාර්ග දෙකක් නිර්මාණය කරලා තියෙනවා. එකක් ඔවුන් භාවිත කරලා තියෙන්නේ බලකොටුවේ සිට ඔවුන් විසින් සාදන ලද දේවස්ථානකට යාම සඳහා. ඒ ආසන්නයේ දැනට නටබුන්ව ඇති ගොඩනැගිලි ඔබ මේ දකින්නේ. බොහෝ විට මේවා උසස් නිලධාරීන්ගේ කාමර, ආයුධ ගබඩා ලෙස පවතින නැති බව විශ්වාස කරනවා. නාවික හමුදාව විසින් සමහර ස්ථාන ඔවුන්ගේ ප්‍රයෝජනය සඳහා නවීකරණය කර ඇති ආකාරය දක්නට ලැබෙනවා. ඔබ මේ දකින්නේ මෙහි තිබෙන පළමු උමම් මාර්ගය. මේ ලන්දේසින් විසින් ඉදිකරන ලද දේවස්ථානයට බලකොටුවේ සිට ගමන් කිරීමට ඔවුන් යොදාගෙන තිබෙනවා. පසුව මෙය අසා දමා තිබෙනවා. මේ තමා දෙවන උමම් මාර්ගයට සමීපව තුන්වන සහ හතරවන බැස්ටියන් එකටත් සමීපව පොළොව මට්ටමේ තිබෙන ගොඩනැගිලි. මේවා බොහෝ දුරට ගබඩා ලෙස ඔවුන් භාවිතා කරන්නට ඇති. ලංකාවේ කුරුඳු වලට ඕලන්දයේ විශාල ඉල්ලුමක් පැවති නිසා කුරුඳු ලංකාවේ තිබුණු වටිනා සම්පත් මේවා තුල ගබඩා කරන්නට ඇති. දෙවන උමම් මාර්ගය මුහුද දෙසට තනා ඇති නිසා බලකොටුවේ සිට ලන්දේසින් විසින් භාණ්ඩ ගෙන යාම සඳහා දෙවන උමම් මාර්ගය නිර්මාණය කරන්නට ඇතැයි විශ්වාස කළ හැකිය.
ඔබ මේ දකින්නේ දෙවන උමම් මාර්ගය. මේ අවසානයේ ගමන් කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. මොකද බහුලන්ගේ රාජධානිය බවට පත් වෙලා මේ උමම් මාර්ගය. මේ මුහුද තෙක් විහිදී තිබු බවට විශ්වාස කරනවා. කල්පිටියට ඔය ආවොත් මේක බලන්න නම් අමතක කරන්න එපා. අපිට පුළුවන් විදියට අපි ඕගොල්ලන්ට ඕලන්ද කොටුව පෙන්නුවා. ඔයා මෙතෙන්ට ආවොත් මේට වැඩිය ගොඩක් විස්තර ඔයාලා දැක ගන්න පුළුවන්. මේ ගැන ඔයා දන්න දේවල් තියෙනවා නම් අපිටත් බලන්න කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. එහෙනම් අපි අලුත් කතාවකින් හම්බෙමු. ගිහින් එන්න. මං යනවා.